Excuse me, පෑනක් තියෙනවද? ඔව්. පොඩ්ඩක් ගන්න පුළුවන්ද? ඒක මට ඕනේ. ලෝක පුරපම්ම. පිස්සෙක්. පිටේට පොඩි මිනිස්සු. මොනවද? සෑන්ඩ්විච් පාන් රාතලක් දෙන්න. සුද්දා මුගේ මූණ දැකලා හොරෙක් කියලා හිතුවත් දන්නේ නෑ. කීයද? 100. අම්මේ. කෝ අමරේ? ආ එයා ටිකක් බිසි අම්මේ බිසි. ඒ ඔව් කියන්න. ආ මොකද්ද බං? මං කෝල් කරපුවාම උඹ මාත් එක්ක කතා කරන්න කල්පනා කරන්නේ ඇයි? ඈ? හොඳයි අම්මා දැන් කාරණාව කියන්නකෝ. දැන් උඹ ඉතාලි යනවද නැද්ද? ඉන්ටර්විව් තියෙනවා කියලානේ කිව්වේ. සමන පාස් දෙවෙනි එක මං පාස් වෙනවා. ඔහු මනුස්සයෙක්ද බං? ඌට වීසා ලැබෙනවා. උඹ ෆේල් වුණාද? අම්මා කාරණාව කියන්නකෝ. උඹ ඉතාලි ගියා කියලා මං අක්කගේ මහත්තයාට කිව්වා. අම්මා මොනවටද ඒවා කියන්න ගියේ? මං කිව්වනේ තාම ඉන්ටර්විව් විතරයි කියලා. මේ උඹ මට කෑ ගහන්නේ? උඹ යනවා කියලා ගියා. පොලි කාරයා ඇවිල්ලා මෙතන කෑ ගහනවා. අක්කයි බස්සින හැමදෑම ප්‍රශ්න. මං දන්නවා පුතේ උඹටත් ප්‍රශ්න තියෙනවා. මං කුඹුරත් උගස් කරලා උඹේ පොතට කීයක් හරි දාන්නම්. උඹ කොහොම හරි ඉතාලි පලයන්. මං උඹට එකක් කියන්නම්. 6 මාසෙකට මෙහා උඹ මේ පැත්ත පළාතේ පස් පා ගන්න එපා. අනේ අම්මේ මේ කරුණාකරලා ෆෝන් එක තියෙනවද? ඔන්න බලන්න දැන් ඕක තව පොඩ්ඩකින් තේ විසි කරනවා. ඔන්න බලන්න.